ඔගලන් සියලු දෙනාම නැවතත් අපගේ YouTube නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද ඇවිල්ලා ඔක්තෝබර් 31 ඉතින් ඔයගලන් දන්නවා ඇති අද විශේෂ දවසක්. ඉතින් මුළු ලෝකෙම අද හැලෝවින් සෙලිබ්‍රේට් කරනවා. ඉතින් ඔන්න ඔයගලන්ට මම අපි ඉන්න පැත්තෙත් මේ ගෙවල් ගොඩාක් ගෙවල් ඒගොල්ලන් ඩෙකොරේට් කරලා තිබ්බ. ඉතින් මම හිතුවා ඔයගලන්ට පොඩි වීඩියෝ එකක් අරන් එන්න ඕනේ අපේ පැත්තේ කොහමද හැලෝවින් සෙලිබ්‍රේට් කරුවේ කියලා. ඉතින් අපි නම් සෙලිබ්‍රේට් කරන්නේ නැහැ හැලෝවින්. ඉතින් ඒ වුණාට මේ අපේ පොඩි දෙන්නට අපේ දුවලා දෙන්නට මේ යාළුවන්ගේ යාළුවෙක් එක්ක මේ ට්‍රික් ඔර් ට්‍රීට් කියලා තියෙනවා අද මේ හැලෝවින් එකේ මේ ඒගොල්ලන් ගෙවල් වලට ගිහිල්ලා නොක් කරනවා. ඉතින් ගියාට පස්සේ ඒගොල්ලන් කැන්ඩීස් චොකලට්ස් එහෙම දෙනවා. ඉතින් මේ තුන් දෙනාත් කොස්ටියුම් තුනක් හදාගෙන ඇල්වින් ඇන් චිප්මන්ක්ස් තමයි ඒගොල්ලන් හදාගත්ත කොස්ටියුම් තුන. ඒක අරගෙන ඔන්න ඉතින් ඒගොල්ලන් උත් පටන් ගත්තා ට්‍රික් ඔර් ට්‍රීට් යන්න. ඉතින් මෙතනින් තමයි පටන් ගත්තේ. මේක තමයි අපේ ක්‍රෑන්බ්‍රුක් වල තියෙන ෆයර් බ්‍රිගේඩ් එක. ඉතින් ඔයගලන්ට පේනවා ඇති ඒගොල්ලන් පොඩි ටෙන්ට් එකක් වගේ ගහලා ඉතින් පාර යන ළමයින්ට ඉතින් ඒගොල්ලන් උත් කොස්ටියුම් එහෙම ඇඳගෙන පාර යන ළමයින්ට එහෙම චොකලට් කැන්ඩීස් බෙදනවා. ඉතින් ඊට අමතරව ඒගොල්ලන් හොට් ඩොග්ස් එහෙමත් හදලා දෙනවා. ඉතින් කැමති කට්ටියට කියලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේ මුළු ගෙවල් ඔක්කොම ලස්සනට සරසලා ඩෙකොරේට් කරලා ගෝස් ලගේ කේක් විදියේ මේ තියනවා. ඉතින් හදලා කරලා තියෙන ඉතින් මේ තියෙනවා. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මෙතන මේ ලොකු ගෙයක් තියෙනවා. මෙතන මේ ඒ ගේ මුළු ගෙදරම ලස්සනට ඩෙකොරේට් කරලා එක ගෝස්ලාගේ ස්ටැචුස් එතකොට ෆොටෝස් එහෙම දාලා තියෙනවා. ඉතින් ලස්සන. ඉතින් එතනටත් අපේ දෝලා දෙන්නයි යාගේ යාළුවයිත් ගියා. ඉතින් අපේ වයිෆුත් ඒගොල්ලන් පිටිපස්සෙන් යනවා. ඉතින් මායි වයිෆුයි කාර් එකේ ඒගොල්ලන්ගේ පිටිපස්සෙන් යනවා. ඉතින් එන්න ටික දැන් කරවල වැටිගෙන එන්නේ. ඉතින් ඔයගලන්ට පෙන්වන්නම් ගිහලා හරිම ලස්සනයි. මේකලම් මුළු වත්තම ඩෙකොරේට් කරලා තියෙනවා. මුළු ගෙදරටම ලයිට්ස් දාලා එක තැන්වල ඔය ගෝස්ලා හැම ඒගොල්ලන් ගස් වල හැම එල්ලලා. ඉතින් මේක කරන ඔයගලන්ට පේන ඇති ගොඩාක් පොඩි කට්ටිය හැම ඔය බකට්ස් හැම බෑග්ස් හැම අරගෙන යනවා. ගිහලා ඉතින් මේක ගිහලා ඔයගලන් ඩෝ එකට නොක් කරනවා. ඊට පස්සේ ඉතින් ට්‍රික් ඔර් ට්‍රීට් කිව්වම ඉතින් ඒගොල්ලන් ඇවිල්ලා ගෙදර අයිතිකාරයෝ ඇවිල්ලා ඒගොල්ලන්ගේ බෑග්ස් වලට බකට්ස් වලට ඇවිල්ලා චොකලට්ස් එහෙම දානවා. ඉතින් මේකේ තියෙන එක විශේෂත්වයක් තමයි මේකේ ඒකේ ඩෙකොරේෂන් කරලා තියෙන ගෙවල් වලට විතරයි ඒගොල්ලන් ගිහලා නොක් කරන්න ඕනේ. ඒගොල්ලන් තමයි මේකට පාර්ටිසිපේට් කරන්නේ. සමහර ගෙවල් තියෙනවා ඒගොල්ලන් ඩෙකොරේට් කරලා නැහැ, මුකුත් කරලා නැහැ. ඉතින් ඒ වලට ගිහලා කරදර කරන්න, ඩිස්ටර්බ් කරන්න හොඳ නැහැ. ඉතින් මේ වගේ ඩෙකොරේට් කරලා සෙලිබ්‍රේට් කරන ගෙවල් වලින් තමයි ඒගොල්ලන් කැන්ඩීස් චොකලට්ස් එහෙම දෙන්නේ පොඩි කට්ටියට. ඉතින් මේකේ ඒජ් ලිමිට් එකකුත් තියෙනවා. අවුරුදු 15කට අඩු කට්ටිය තමයි මේකට පාර්ටිසිපේට් කරන්න ඕන. ට්‍රික් ඔර් ට්‍රීට් වලට යන්න ඕන පොඩි ළමයි. ඉතින් එහෙම දෙයක්ත් තියෙනවා. ඉතින් මේකේ ගොඩක් අපි නොදන්න පැතිත් තියෙනවා. ඉතින් මේක අපේ දෙවනි හැලෝවින් එක මේ කැනඩාවල. ඉතින් ගිය පාරත් අපේ දුවලා ඒගොල්ලන්ගේ ඉස්කෝලේ යාළුවෝ කට්ටියක් එක්ක ගියා. ඉතින් ඒ වුණාට අපි ඒ පාර වීඩියෝ එකක් ගන්න බැරි වුණා. ඉතින් මේ පාර අපි හිතන් හිටියා ඔයගලන්ට මේ හැලෝවින් එකේ වීඩියෝ එකක් අරන් එන්නම් කියලා. ඉතින් ඔයගලන් උත් වීඩියෝ එක එන්ජොයි කරන්න. කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයගලන්ට පේනවා ඇති අර අපි ගිය තමයි දුරින් පෙන්නන්නේ. ඉතින් මේ හරියට කියන්නේ මේ 30th ලේන් එක මේක ඇවිල්ලා මේක හරිම ෆේමස් මේ ලේන් එක. මේ ලේන් එකේ තියෙන ඔක්කොම ගෙවල් වගේ පාර්ටිසිපේට් කරනවා ට්‍රික් ඔර් ට්‍රීට් වලට. ඔයගලන්ට පේනද පාර දෙපැත්තෙම ඒගොල්ලන් ලස්සන්ට ඩෙකොරේට් කරලා ලයිට්ස් දාලා ඉතින් එහෙම තියෙනවා. ඉතින් මේ මුළු පාරෙම හරියට ගොඩාක් සෙනඟ පිරීලා ඉන්නවා. ගොඩාක් අම්මලා තාත්තලා ළමයි එක්ක එහෙම ඒගොල්ලන් පොඩි කට්ටිය එක්කන් එනවා. ඉතින් අර අවුරුදු 15ට අඩු කට්ටිය තමයි මේකට පාර්ටිසිපේට් කරන්න ඕන. ඔයගොල්ලන්ට පේනවා ඉතින් අම්මලා තාත්තලා එහෙම පොඩි ළමයිව එහෙම අරගෙන අතින් අරගෙන යනවා. ඉතින් හරිම එන්ජොයි. අපේ දෙන්නත් හරිම හැපි.
ඒ දෙන්නත් හරිම happy. ඉතින් කට්ටිය පොඩි කට්ටිය හෙට දුවනවා මෙහෙට දුවනවා. පොඩි ළමයි ඔයගලන්ට පේනවා ඉතින් පාරේ නිකන් කානිවල් එකක් වගේ මේගොල්ලන් ඔක්කොම මේ ඩෙකොරේට් කරලා දාලා ගෙවල් ඔක්කොම. ඉතින් අනිත් එක තමයි මේ කැනඩා වල මේ ක්‍රිස්මස් වලට මේ වගේ එක එක දේවල් වලට එක එක ෆන්ක්ෂන්ස් වලට එහෙම ඒගොල්ලන් ගොඩාක් මේවා සෙලිබ්‍රේට් කරනවා මුරු ගෙවල් ඔක්කොම සරසලා. ඉතින් ඔයගලන්ට මතක ඇති අපි ක්‍රිස්මස් එක ඔයගලන් බැලුවා නම් අපි මම ඔයගලන් එක්ක අරගෙන ගියා කැන්ඩි කේන් ලේන් එක කියලා එකක්. මුළු ඒ ලේන් එකේම මුළු ගෙවල් ඔක්කොම ලස්සනට සරසලා තිනවා. ඉතින් මේ පාරත් ඔයගලන්ට ක්‍රිස්මස් එකේ ලස්සන වීඩියෝ එකක් අරන් එන්න. ඉතින් අද එක දෙයක් හොඳ දෙයක් කියන්නේ මොකද මේ ගිය පාර අපේ බබාලා හැම ට්‍රික් ඔර් ට්‍රීට් වලට යනකොට මේ ගොඩක් ස්නෝ කරලා තිබ්බේ. ඉතින් හරිම සීතලයි ගිය පාර. ඉතින් මේ පාර අද උදේ පොඩ්ඩක් ස්නෝ කෙරුවා. ඒ වුණාට හන්දෑ වෙද්දි ඔක්කොම ස්නෝ දිය වෙලා ගිහිල්ලා ඔයගලන්ට පේනවා ඇති කැතනකවත් ස්නෝ නැහැ. ඉතින් බාන මේ ගෙවල් ඔක්කොම ඒගොල්ලන් හරි ලස්සනට සරසලා. ඉතින් මේ හරියට කියන්නේ හයිලෑන්ඩ් කියලා කියන්නේ පොඩක් කන්ද උඩ වගේ තියෙන්නේ මේ හරිය. ඉතින් මේකත් මේ ගෙදරත් මාර ලස්සනට සරසලා තිනා. ඉතින් අපේ වයිෆ් තමයි මේ වීඩියෝ කරන්නේ ඔක්කොම ටික. ඉතින් එයා අපේ දුවලා දෙන්නගේ පස්සෙන් එයාත් යනවා. ඉතින් මම කාර් එකේ හිමින් ඒගොල්ලන්ගේ පිටිපස්සෙන් යනවා. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. පොලිසියෙන් හැමත් පොලිස් ජීප්ස් එහෙම ගොඩාක් එහෙම එහෙට මෙහෙට යනවා. ඉතින් පාරේ හිමීට අපි අයිනේ දිගේ ගියාට කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද මිනිස්සු එහෙමත් ගොඩාක් ඉන්න පරිස්සමෙන් යන්න ඕනේ. ඉතින් ඔයගලන්ට පේනවා ඇති හැම තැනම ලයිට්ස් දාලා ඒගොල්ලන් මේ පාරවල් වල හැම තැනම ළමයි. ඉතින් ඒකෙන්ද තමයි පොලිස් මේකෙන් ජීප්ස් එමත් යනවා. ඉතින් ඒගොල්ලන් උත් නවත්තලා පොඩි කට්ටියට එහෙම චොක්ලට්ස් ඒවා මෙයා දෙනවා. ඉතින් ඒ වගේ මාර විදියට මුළු ඔක්කොලම මේක පාටිසිපේට් කරනවා. ඉතින් ඒ වගේම තමයි අද දවල් එහෙම අපි කඩේකට මොන හරි ගන්න ගියොත් කඩේ ඉස්සරහ කැෂියර් එකේ ළඟ තියෙනවා ලොකු බෝල් එකක් දාලා චොක්ලට්ස් ඒ වගේ කැන්ඩිස් එහෙම දාලා තියෙන කැමති කෙනෙක්ට ඕන තරම් අරන් යන්න පුළුවන්. ඉතින් ඒ වගේ හැම උත්සවයක්ම මේගොල්ලන් මාර විදියට සෙලිබ්‍රේට් කරනවා. ඉතින් මේ කැනඩාවල මේ ක්‍රිස්මස්ද නිව් ඉයර්ද එතකොට මේ ඊස්ටර්ද එතකොට හැම දෙයක්ම මේගොල්ලන් මාර විදියට සෙලිබ්‍රේට් කරනවා. ඒ පේනවනේ හැම පොඩි කට්ටියම ලස්සනට කොස්ටියුම් ඇඳගෙන. ඉතින් ඒ වගේ අමුතුම දෙයක් තමයි. මිනිස්සු හරිම සන්තෝෂෙන් තමයි මේ රටේ ඉන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා ඇති. ඉතින් මේකත් අපිට අපේ දෙවනි හැලොවින් එක මේක. මේ ගෙදරත් හැම දෙයක්ම මාර ලස්සනටම සරසලා තියෙනවා. ගොඩාක් කැපවීමකින් ගොඩාක් සරසලා කරලා වරන් පේනවා ඇති. මේගොල්ලන් පුදුම විදිහට සෙලිබ්‍රේට් කරනවා. ඉතින් ඒ ගෙදර අයිතිකාර කට්ටියත් ඒගොල්ලන්ත් කොස්ටියුම් ඇඳගෙන ඉන්නේ. ඔයගලන්ට මම පෙන්නන්නම් මෙතන. මේ It's your twin, Danica. හරිනේ ගෙදර අයිතිකාරයෙක් කෙනෙක් ඒගොල්ලන්ත් කොස්ටියුම් එකක් අඳගෙන ඉන්නේ. ඔයගලන්ට පේනවා ඇති. ඉතින් තමයි ඉතින් මේගොල්ලන් එන්න අපේ තුන් දෙනාත් ඉන්න අපේ දෙන්නා ඉන්න යාගේ යාළුවත් එක්ක. මේගොල්ලන්ට ඉතින් ඒවා ඔක්කොම කොස්ටියුම් අරගෙන ඒවලට හරියන විදියට ඇඳගෙන අල්වින් and chipmunks කියලා. ඉතින් අල්වින් ටියඩෝ ඒ වගේ ඉතින් මට මතකත් නෑ දැන් මේ තුන් දෙනාගේ නම්. මේ තුන් දෙනා ඒ විදියට ඇඳගෙන ඉතින් තමයි ඔය ගියේ ට්‍රික් ඔර් ට්‍රීට් වලට. මේ ඉන්නේ අපේ මගේ ලොකු දුව. මේ ඉන්නේ චූටි එක්කෙනා. මේ පිටිපස්සෙන් ඉන්නේ යාගේ යාළුවා ෆේස් පේන්ට් එහෙම කරගෙන තුන් දෙනාම එකතු වෙලා. ඉතින් ඒගොල්ලන්ට හරිම හැපි. මේකත් අපේ ලොකු දුවගේ ක්ලාස් එකේ යාළුවෙක්ගේ ගයක් මේක. ඉතින් මේගොල්ලන්ත් ගොඩාක් හොඳට මේ සෙලිබ්‍රේට් කරනවා මෙතන. ඉතින් ඒක ඇතුළට ගිහිල්ලා එතන ඒගොල්ලන් එක විදිහක කොස්ටියුම් ඇඳගෙන ඒගොල්ලන්ගේ අම්මලා තාත්තලා මුළු පවුලම කොස්ටියුම් ඇඳගෙන ඉතින් ෆුල් සෙලිබ්‍රේට් කරනවා. ඉතින් ෆුල් එන්ජොයි කරනවා කට්ටියම.
ඔයගොල්ලන්ට පේනවා ඇති ඔය මේ බල්ලන්ටත් එක ජාතිය කොස්ටියුම් අන්දලා ඒගොල්ලන්වත් පාර්තික එක්කගෙන යනවා මේ ඩයිනසෝස්ලා විදියට ඇඳගෙන එක ඔක්කොම කට්ටිය ඔක්කොම ළමයි කොස්ටියුම් ඇඳගෙන තමයි ඉන්නේ. මෙතනත් තව ගයක් තියෙන මුළු ගෙදර මුළු වත්තම සරසලා ඒගොල්ලන් මේ උගලන්ට පේනවා ඇති එක ජාතිය කුරුල්ලෝ සත්තු එහෙම ලයිට්ස් දාලා ඉතින් හරිම ලස්සනට ඒගොල්ලන් සෙලබ්‍රේට් කරනවා මේ හැලොවින් එක. ඉතින් මේගොල්ලන් රෑ 10-11 විතර වෙනකන් මේක මෙහෙම දොරවල් අරගෙන ලයිට්ස් දාගෙන ඉන්නවා. ඉතින් ගොඩාක් චොක්ලට්ස් කැන්ඩීස් එහෙම දෙනවා එන ඔක්කොටම. ඉතින් චොක්ලට්ස් කැන්ඩීස් ඉවර වුණොත් ඒගොල්ලන් එතන බෝඩ් එකක් ගහලා නැත්තම් ලයිට්ස් ඔෆ් කරලා ඒගොල්ලන් ඉදිය ගන්නවා කැන්ඩීස් චොක්ලට්ස් ඉවර වුණොත්. ඉතින් එහෙම තමයි වෙන්නේ. ඉතින් අපි මෙතනට ගියා මෙතන ඒගොල්ලන්ගේ අන්තිම කැන්ඩීස් ටික තමයි හම්බුනේ මේක තමයි අපේ දුවලගේ ඉස්කෝලේ ඉස්සරහා තමයි මේ ඩෙකොරේට් කරලා තියෙන්නේ. ඉතින් ඊට පල්ලෙහා තමයි මේ. ඉතින් මම මේ ඔයගලන්ට බලන්න ඔයගලන්ට මේ ප්ලේස් එක මතකද කියලා වීඩියෝ එක පටන් ගන්නනේ මම අර හැන්දෑවේ වීඩියෝ කරලා තියෙන්නේ මෙතන තමයි. ඉතින් ඔන්න රැට ඔන්න අපි එතනට ආපහු ආවා. ඉතින් ඔයගලන් බලන්න මේ මෙතන හරි ලස්සනට ලයිට්ස් දාලා හැම තියෙනවා. ඉතින් බලලා ඔයගලන් එන්ජොයි කරන්න මෙතන කොච්චර ලස්සනට ඒගොල්ලන් කොච්චර කැපවීමකින් හදලා තියෙනවද කියලා. ඉතින් බලන්න ඔන්න ඔතන ඉන්නවා මේ ගෙදර අයිතිකාරය ඒගොල්ලන් දෙන්නත්. මේ ඉන්නේ එතන ගෙදර අයිතිකාර දෙන්න. ඒගොල්ලන්ත් කොස්ටියුම් එකක් ඇඳගෙන ඒගොල්ලෝ ඔක්කොම එන ළමයින්ට එහෙම චොක්ලට්ස් කැන්ඩීස් එහෙම දෙනවා. ඉතින් Hi. Hi. ඉතින් මම හිතන්නේ මේ එතන තමයි ලස්සනටම සරසලා තිබ්බ තැන ගොඩාක් ඩෙකොරේට් කරලා තිබ්බ තැන මං හිතන්නේ මෙතන තමයි. ඉතින් ඔයගලන් උත් කමෙන්ට් එකක් දාන්න කොයි තැනටද ඔයගලන් කැමති කියලා. ඉතින් ඊට පස්සේ එන්නේ ක්‍රිස්මස් එක තමයි එන්නේ තව මාස එකමාරකින් දෙකකින් විතර ක්‍රිස්මස් එනවා. ඉතින් ඊට පස්සේ මම ක්‍රිස්මස් එකේත් හොඳ වීඩියෝ එකක් අරන් එන්නම්. මෙතනත් ලස්සනට ඒගොල්ලන් සරසලා තියෙනවා. ඉතින් ඔයගලන්ට මම වීඩියෝ එකක් අරන් එන්නම්. ඉතින් මේකේ කැනඩාවල දැන් ගොඩාක් නීති රීති ගොඩාක් වෙනස් වුණා. ඉතින් ඒ ගැන වීඩියෝ එකක් අරන් එන්න තමයි මං හිටියේ. ඉතින් ඒ අතරතුරේ මේ හැලොවින් එක ආවා. ඉතින් මං හිතුවා මේ හැලොවින් එකෙන් පස්සේ මම ඔයගලන්ට ඒ ගැන විස්තරයක් එක්ක වීඩියෝ එකක් අරන් එන්නම්. ගොඩාක් නීති රීති දැන් ආපහු වෙනස් වුණා. ඉතින් මමත් වීඩියෝ එකක් කරුවා නැතුව හිටියේ. මොකද මම බලන් හිටියා මොකක් හරි අලුතෙන් කැනඩාවට මොකක් හරි PNP එකක් හරි AIP ප්‍රෝග්‍රෑම් එකක් හරි මොකක් හරි ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නොත් ඔයගලන්ට සුබදායක නිවුස් එකක් අරන් එන්න කියලා හිතන් හිටියා. ඉතින් ඒ වුණාට ඒක අනිත් පැත්ත තමයි සිදු වුණේ. ඉතින් ගොඩක් නීති රීති තවත් අද කෙරුවා. ඉතින් ඒක ගොඩක් නීති රීති වෙනස් වුණා. ඔයගලන් දකින්න නැති වෙන YouTube channel වලින් ගොඩක් ඒ ගැන කතා කරනවා මේ දවස්වල. ඉතින් තව දවසකින් දෙකකින් විතර මම ඔයගලන්ට විස්තරාත්මකව හොඳ වීඩියෝ එකක් අරන් එන්නම්. ඒ ගැන පොඩක් විස්තර ටිකක් බලලා. ඉතින් මේක තමයි ඉතින් හැලොවින් වීඩියෝ ඔයගලන්ට මම ගේන්න බලාපොරොත්තු වෙච්ච. ඉතින් මේක බලලා පොඩක් එන්ජොයි කරන්න කොහොමද මේගොල්ලන් සෙලිබ්‍රේට් කරන්නේ කියලා. ඉතින්
මේගලන්ට ගොඩාක් කැන්ඩීස් ඒ වගේ චොක්ලට් ඒ වගේ චිප්ස් ඒ වගේ ගොඩාක් දේවල් හම්බුණා. ඉතින් උස්ස ගන්න බැරි තරමට බරට ගොඩාක් දේවල් හම්බුණා මේගලන්ට. ඉතින් මම ඔයගලන්ට පෙන්නන්නම් මේගලන්ට හම්බෙච්ච චොක්ලට්ස් කැන්ඩීස් ඒ ටික ඔක්කොම වීඩියෝ එකේ අන්තිමට. ඉතින් ඔන්න මෙන්න මේ තමයි අපිට දෙන්නට හම්බෙච්ච චොක්ලට්ස් කැන්ඩීස් එතකොට චිප්ස්. ඉතින් ගොඩාක් දේවල් හම්බුණා. දැන් එකක් පිරෙන්නම හම්බුණා. බෑග්ස් 3කට විතර වැඩි ගොඩාක් හම්බුණා. ඉතින් ඔයගලන්ට පේනවා ඇති චිප්ස් වර්ග එතකොට කැන්ඩීස් නිකර්ස් මාස් බන්ටීස් ස්මාර්ටීස් එතකොට හැම જાතියකම චොක්ලට් එතකොට තියෙනවා කිට් කැට් ඒ වගේ ගොඩාක් දේවල්. ඉතින් චිප්ස් උත් තියෙනවා ඩොරිටෝස් එහෙම තියෙනවා. ඉතින් ගොඩාක් ඒගලන්ට හම්බුණා. ඉතින් ඒගලන්ට හරිම සන්තෝෂයි ඒගලන්ට. ඉතින් ඔයත් අද අපේ channel එක අලුතින් බලන කෙනෙක් නම් අමතක කරන්න එපා අපේ channel එක subscribe කරන්න, වීඩියෝ එකට like කරන්න, bell icon එකත් click කරලා තියාගන්න. එතකොට වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට notification එකක් එයි. ඉතින් ගිහිල්ලා එන්නම්. ඔයගලන් සියලු දෙනාටම ජය වේවා.